හායි අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලව. අද මම තාක්ෂණික දේවල් වලට අමතරව පොඩි unboxing වීඩියෝ එකක් ගෙනාවා. මේ මම දරස් එකෙන් පොඩි පැකේජ් එකක් order කළා. බලමු අපි පැකේජ් එක unbox කරලා මොකද තියෙන්නේ කියලා. අපිට මේ විදිහට පැකේජ් box එක හම්බෙලා තියෙනවා. මේක ගලවමු. අපිට ඉස්සෙල්ලා මේ විදිහට මේ අපේ ෆෝන් රඳවන කොටස බලා ගන්න පුළුවන්. අපි මේ විදිහට එළියට ගමු. බොක්ස් එකේ නම් ආයේ නැහැ මොකද. මම ගෙනල්ලා තියෙන ට්‍රයිපෝඩ් එක. බලමු ට්‍රයිපෝඩ් එක අරගෙන. මේ විදිහට ට්‍රයිපෝඩ් එක බලා ගන්න පුළුවන්. අපිට මේ විදිහට පොඩි කවරයක් හම්බෙලා තියෙන එක දාගන්න. ट्राइपॉड में इधर बला गන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඔයාලට වෙනද මේ විදිහට හරවන්න පුළුවන් විදිහට තියෙනවා. ඔයාලට මේක මෙතනින් මවුන්ට් කරගන්න පුළුවන්. මේ විදිහට මෙතනින් මවුන්ට් කරගන්න පුළුවන් මේක. ඔයාලට කැමරාවක් උනන් මෙතනින් මවුන්ට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ මේ විදිහට බබල් එකක් දාගෙන අපිට ලෙවල් එක හදාගන්න. ඔයාලට මේකේ මේ උස කීපයක් බලා ගන්න පුළුවන් මේ විදිහට. දැන් මම මේක උඩට මුස්සලා දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට අඩි 2.5ක් 3ක් වගේ මේ පුස්සන්න පුළුවන්. හරි මම මේ ෆෝන් එක දැන් ට්‍රයිපෝඩ් එකට සෙට් කරලා තියෙන්නේ. අපි බලමු මේකෙන් ස්මූත් වීඩියෝ කැප්චර් කරන්න පුළුවන්ද කියලා. කරලා බලමු. ඉතින් ස්මූත් වීඩියෝ අපිට මේක එඩිට් කරගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න Geek MM YouTube channel එක subscribe කරලා තියාගන්න. ඊට හැබැයි bell icon all එක තියාගත්තම ඔයාලට මම වීඩියෝ අප්ලෝඩ් කරගම notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. තවත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙන්න. එතෙන් ඔයාලට සුබ දවසක්.